සුබ දවසක්. ඔබට පේනවද මගේ පිටිපස්සෙන් තියෙන්නේ මොනවද කියලා? මහා සාගරයේ තියෙන මහා සාගරයේ තියෙන. ඒක තමයි බ්ලූ ඉකොනොමි එක. ඒ කියන්නේ නිල් ආර්ථිකය. නිල් ආර්ථිකය කියන්නේ ඇයි මම ෆයිබර්ග්ලාස් මෑන් කෙනෙක් කතා කරන්න කියලා ඔබ කල්පනා කරා. ඒ වගේම අපිට තියෙනවා ගොඩබිම කෘෂි ආර්ථිකයක්. මූදත් එක්ක බැඳුණු ආර්ථිකය තමයි නිල් ආර්ථිකය බ්ලූ ඉකොනොමි කියලා කියන්නේ. හැබැයි අවාසනාවකට වගේ අපේ රටේ මිනිස්සු හරියට පළ ප්‍රයෝජනයක් නොගන්නෙත් හරියට පළ නොදරන්නෙත් මේ මහා දෙවන්ත නිදා ඉන්න යෝධයෙක් වගේ තියෙන බ්ලූ ආර්ථිකය. ෆයිබර්ග්ලාස් ටෙක්නොලොජි එකත් ඒ වගේම මේ නිල් ආර්ථිකය දෙක ගහයි පොත්තයි වගේ එකට බැඳලා තියෙන්නේ. අපි හැම වෙලාවෙම මේ මූද දකින හැම වෙලාවෙම මට හිතෙනවා ඇයි මේ ෆයිබර්ග්ලාස් ටෙක්නොලොජි එක අපේ රටේ මෙච්චර අවම තත්ත්වයකින් අපි කරගෙන යන්නේ කියලා. ෆයිබර්ග්ලාස් වලින් තමයි ඔක්කොම බෝට්ටු හදන්නේ. බෝට්ටු කිව්වම අපිට හදන්න පුළුවන් දීවර බෝට්ටු විතරක් නෙවෙයි. අපිට හදන්න පුළුවන් ෆයිබර්ග්ලාස් රුවල් බෝට්ටු, ප්ලෙෂර් බෝට්ටු, එතකොට තල්මසුන් අරමන්න යනකොට එකී නොකී මෙකී හැම බෝට්ටුවක්ම හදන්නේ ෆයිබර්ග්ලාස් එක. ඒ නිසා ෆයිබර්ග්ලාස් වලට මේ රටේ තියෙන බ්ලූ ඉකොනොමි එකත් එක්ක තියෙන බැඳීම, ඔය තියෙන ඔපචුනිටිස් අනන්තයි අප්‍රමාණයි. මම ඔබට කියන්නේ හොඳ ටෙක්නීෂියන්ස්ලා වෙන්න. ඒ වගේම මම ව්‍යවසායකයන්ට කියන්නේ හොඳ බෝට්ටු හදන්න. හදලා මේ රටේ මේ නිදාගෙන සිටින මහා දැවැන්ත බ්ලූ ඉකොනොමි යෝධයන් නැගිටලා අරගෙන මේ රටේ ඉන්න ව්‍යවසායකයන්ටත් මේ රටේ ඉන්න තරුණ පරපුරටත් මේකේ විපුල ඵල නෙලා ගන්න ඉඩ ලැබෙන්නේ. මම කරන්න උත්සාහ කරන්නේ ඒ අයට ඒ තරුණ ප්‍රජාවට අවශ්‍ය දැනුම අභිප්‍රේණය කරන එක තමයි මගේ ව්‍යායාම. මම කතා කරන්නේ ඉස්කෝලේ හැරගිය පාසල් හැරගිය තරුණ දරුවන්ට. මම කතා කරන්නේ ඒගොල්ලන්ට. මොකද ඒගොල්ලන්ට තමයි ඉදිරියේ අනාගතේ මේ කර්මාන්තය දිනා ගන්න පුළුවන්, මේකේ ඵල නෙලා ගන්නට පුළුවන්. මගේ මේ channel එක subscribe කරගෙන ඉන්න. මම ඔයගොල්ලන්ට මට පුළුවන් උපරිමයෙන් හැමදාම මේ ෆයිබර්ග්ලාස් ගැන, මේ බෝඩ් බිල්ඩින් ඉන්ඩස්ට්‍රිය ගැන මට තියෙන දැනුම මම ඔයගොල්ලොත් එක්ක හැමදාම බෙදා ගන්න කැමතියි. ඒ වගේම මතක තියාගන්න, බුලත් හපයක් ගහගෙන කුණු ගොඩ ඉඳගෙන ෆයිබර්ග්ලාස් කරන්න නෙවෙයි මේ උගන්වන්නේ. මේ උගන්වන්නේ වෘත්තීය සුසුකම් තියෙන හොඳ ෆයිබර්ග්ලාස් ටෙක්නීෂියන් කෙනෙක් වෙලා ලෝකේ ඕනෑම රටකට ගිහිල්ලා හොඳ ආදායම් මාර්ගයක් අරගෙන හොඳට ජීවත් වෙන්න. ඒ වගේම මේ රට ඇතුලේ ෆයිබර්ග්ලාස් කර්මාන්තය කෙරුවත් නම්බුකාර විදියට හරියට කරලා ඒ රස්සාවේ හොඳ නිපුණ වෘත්තිකයෙක් වෙන්නයි මම ඔබට කියන්නේ. මම ඔබට උත්සාහ කරන්නේ ඒ දැනුම දෙන්නයි. ඒ නිසා හොඳට මතක තියාගන්න, තරුණ පරපුර තෙල් ලීටර් 5ක් ගහගෙන සතියක් පුරා ත්‍රිවිල් එකක් දුවලා ඕගොල්ලන්ට යන්න පුළුවන් ඉදිරි ගමනක් නැහැ. ඒ නිසා මේ පාසල් හැරගෙන තරුණ දූපතුන් කර්මාන්තයක් විදියට ඕනෑම කර්මාන්තයක ඕගොල්ලෝ නිපුණත්වය ගන්න. එහෙම නිපුණත්වය ගන්න අතරතුර කරුණාකරලා ෆයිබර්ග්ලාස් කර්මාන්තයටත් එන්න. අපි එකට ගමනක් යමු. මේ රටේ තියෙන මේ මහා සම්පතෙන් අපි ප්‍රයෝජන ගමු. ස්තුතියි. මාව subscribe කරන්න. දිගටම මම ඔබත් සමග මේ වගේ වීඩියෝ වලින් රැඳී ඉන්න බලාපොරොත්තු වෙනවා. ජය වේවා. ජය වේවා.